Hi guys, ඉතින් ඔන්න අදත් අලුත් මලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ෆෝන් එකක් විතර තියෙන ලැප්ටොප් එකක් PC එකක් නැති කිසිම ස්කිල් එකක් නැති කෙනෙක්ට Fiverr එකේ කරන්න පුළුවන් ලේසි ජොබ් 7ක්. ඉතින් පළවෙනියටම කියන්න ඕන කාරණේ තමයි Fiverr එකේ එක ගිග් එකක් දැම්ම වලියට ඔයාලට ඕඩර් එන්නේ නැහැ. ඒ වගේම දාපු වලියටම ඕඩර් එන්නෙත් නැහැ. ටික කාලයක් යනවා. ඒ වගේම එක ගිග් එකට වඩා දාන්නවා. ඉතින් ඔයා අලුත් Fiverr එකට අලුත් සෙලර් කෙනෙක් කියලා ඔයාගේ ගිග් එකට වැඩි ලොකු ප්‍රයිස් දාන්න යන්න එපා. ඉතින් අවම $5ක් වගේ දාන්න. ඉතින් Fiverr කරගෙන ඉන්නම් ඔයා මෙන්න මේ අඩුපාඩු ටික හදාගන්න. ඉතින් අද ගෙනාපු ජොබ් පාද මොනවද කියලා බලන්න. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. ඉතින් අපි වීඩියෝ වැඩි ගන්න නැතුව වීඩියෝ එකට යමු. හරි ඉතින් මම පළවෙනියට ඔයාලට කියලා දෙන්න යන ජොබ් එක තමයි බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් කියන එක. ඉතින් ඔයාලට Fiverr එකට ගියාන් පස්සේ සෙලර්ස්ලා මෙන්න මේ විදිහේ ගිග් දාලා දිනවා. ඉතින් ඔයාලට මම මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් විතර දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ Fiverr එකට ගිහින් බලන්න පුළුවන් සර්ච් කරලා බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් කියලා. ඔයාලට සමහර සෙලර්ස්ලා දාලා තියෙන ගිග්. ඉතින් ඒ වලට ඕඩර් ලෙවල් තියෙනවා. ඉතින් මෙන්න මේ තුන්වෙනියට ඉන්න සෙලර් ගැන බලුවොත් මෙයාට ඕඩර් 159ක් කියලා තියෙනවා. රේටින් 5ම තියෙනවා. ඉතින් ඔයා හිතලා බලන්න $5 159ක් ඔයා වැඩි කරලා බලන්න දැන් තියෙන ඩොලර් රේට් එකත් එක්ක. ඉතින් ලොකු ගාණක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඩොලර් හොයන්න පුළුවන්. පළවෙනි මම කියලා දුන්න ජොබ් එකෙන් බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් කරලා. ඉතින් මහ ලොකු වැඩක් කරන්න නැහැ. ඔයාලට මගේ channel එකෙම වීඩියෝ එකක් දාලා තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් විනාඩි දෙකක් ඇතුළත බ්ලර් කරන්න කොහොමද කියලා. ඉතින් මම ඒකේ link එකත් පල්ලා description එකේ දාලා තියන්නම්. හරි ඉතින් මම දෙවෙනියට කියලා දෙන්න යන ජොබ් එක තමයි පිම්පල් රිමූව් එහෙම නැත්නම් රීටචින්. ඉතින් ඔයාලට මේක මෙන්න මේ විදිහට Fiverr එකේ බලා ගන්න පුළුවන් සෙලර්ස්ලා දාලා තියෙන ගිග්ස්. ඉතින් මේ සම්බන්ධයෙන් මම මගේ channel එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා රීටචින් කියලා. ඉතින් ඒකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනි ඉන්න සෙලර්ට ඕඩර් 4ක් කෙවල් දෙනවා. එයා මේක සෙල් කරලා තියෙන්නේ $105කට. ඉතින් 105 ඒවා 4ක් ඔයා වැඩි කරලා බලන්න දැන් තියෙන රේට් එකෙන්. ඉතින් ලොකු ගාණක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් රීටචින් වලින් ගිග් එකක් හදලා ඔයාලට මුදල් හොයන්න. හරි ඊළඟට මම කියලා දෙන්න යන ජොබ් එක තමයි බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කියන්නේ. ඉතින් මේකත් මෙන්න මේ විදිහට ලේසි වැඩක්. ඉතින් ඔයාලට PicsArt කියන ඇප් එක යොදාගෙන බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් PicsArt ඇප් එක යූස් කරනවා නම් ඔයා ඒකේ මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට මේක PicsArt ඇප් එක ඕනේ නැහැ. ඔයාලට Google එකේ තියෙන ඕන තරම් බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න පුළුවන් සයිට්. ඉතින් ඔයාලට Google එකේ සර්ච් කරලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් රිමූවල් කියලා. එන්න ඒ විදිහට එන පළවෙනි එක හෝ දෙවෙනි සයිට් එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරගන්න. හරි ඉතින් ඔයාලට මේකෙත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සෙලර්ස්ලා ලොකු ඕඩර් ප්‍රමාණයක් කම්ප්ලීට් කරලා මුදල් උපයලා තියෙනවා. ඉතින් ඔයාලටත් මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරලා මුදල් earn කරන්න පුළුවන්. ඉතින් හතරවෙනියට කියලා දෙන ජොබ් එක තමයි බිස්නස් කාඩ් ඩිසයින් කියන්නේ. ඉතින් බිස්නස් කාඩ් ඩිසයින් කිව්වම ඔයගොල්ලෝ බය වෙන්න එපා. මම වීඩියෝ එක පටන් ගද්දි මුලින්ම කිව්වා ඔයාලට කිසිම ස්කිල් එකක් නැතුව ලේසියෙන්ම කරන්න පුළුවන් ජොබ් තමයි මම කියලා දෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අනිත් ජොබ් වලට වඩා මෙන්න මේ බිස්නස් කාඩ් ඩිසයින් කියන ජොබ් එකට ඕඩර්ස් වැඩි. ඉතින් මේ පළවෙනිට ඉන්න සෙලර්ට ඕඩර් 1000ක් පන්නලා ඇවිල්ලා. ඉතින් $20 ඒවා 1000ක් වැඩි කරලා ඒක දැන් තියෙන ඩොලර් රේට් එකත් එක්ක වැඩි කරලා බලුවම පට්ට ලොකු ගාණක්. ඉතින් මෙන්න මේ බිස්නස් ඩිසයින් කියන ජොබ් එකෙනුත් ඔයාලට හොඳ ගාණක් හොයාගන්න පුළුවන්. ඉතින් පළවෙනි දේ තමයි ඔයාගේ ගිග් එක සුපිරියටම තියෙන්න ඕන. හරි ඉතින් අපි බලමු කොහොමද බිස්නස් කාඩ් එක ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේකට ඕන Canva කියන ඇප් එක නැත්නම් ඔයාලට වෙබ්සයිට් එකේ ගිහින් මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේකේ ඇප් එක තමයි යූස් කරන්නේ. ඉතින් මම මේකේ ඇප් එක යූස් කරන්න ඕන කෙනෙක් ඉන්නවා නම් Canva මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට ඔයාලට ප්‍රෝ ඒ කියන්නේ සල්ලි දීලා ගන්න තියෙනවා. ඊටන් අපිට නිකන් ගන්න පුළුවන්. හරි ඉතින් ඇප් එක ඕපන් කරගත්තාම පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ටෙම්ප්ලේට් කියලා තියෙනවා මෙන්න පල්ලෙහාන්. එන්න ඒක උඩ බලන්න ටච් කරාම මෙතන උඩ තියෙනවා සර්ච් අයිකන් එක. කන්න ඒක උඩ සර්ච් කරනවා නම් බිස්නස් කාඩ් කියලා. හරි ඉතින් බිස්නස් කාඩ් කියලා සර්ච් කරගත්තාම පස්සේ මෙන්න මේ වගේ බිස්නස් කාඩ් වල ටෙම්ප්ලේට් ටිකක් වැටෙනවා.
ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට මෙන්න මේක ඩිසයින් කරගන්න පුළුවන් එක තමයි මෙන්න මේ Canva කියන එකේ පළවෙනිම වැදගත්කම. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට යන සුපිරි බිස්නස් කාඩ් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රෝ කියලා තියෙන සමහර ඒවා එන්නේ ඒවා ගන්න නම් ඔයාලට සල්ලි ගන්නවා. ඉතින් ඒක තමයි මම මුලින්ම ඔයාලට කිව්වේ මේකේ Canva කියන එකේ mod AV එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මම මේක එකක් සිලෙක්ට් කරගන්නවා මෙන්න මේ විදිහට බිස්නස් කාඩ් එකක්. ඉන්න ඒකේ ටච් කරගත්තාම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් ඔයාලට මේකේ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට මේක එඩිට් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බිස්නස් කියන එක උඩ එකපාරක් ටච් කරනවා මම. ඊට පස්සේ මෙතන එඩිට් කියලා තියෙන්නේ. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා මම. ඒක ටච් කරගත්තාම පස්සේ ඔයාලට මේකේ නම වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම මේකට ICT ගැමුණු කියලා මේ විදිහට දෙනවා. ඉතින් ඔයාලට මේකේ ලෝගෝ එක වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔක්කොම වෙනස් කරන්න පුළුවන් ඔයාලට ඕන විදිහට. ඉතින් ඔයාලට ඕඩර් එකක් ආවම පස්සේ ඒ කස්ටමර්ට අවශ්‍ය විදිහට මෙන්න මේක ඩිසයින් කරලා ඕඩර් එක කම්ප්ලීට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ පල්ලෙහා බවට බලන්න පුළුවන් එක ටූල්ස් වගේක් තියෙනවා. ඉතින් ඔයාලට ඒව යූස් කරන්න පුළුවන්. ඉන්නේ ඒව යූස් කරලා සුපිරි බිස්නස් කාඩ් එකක් හදාගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේක හදාගන්න විදිය මම ඔයාලට කියලා දුන්නා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බිස්නස් කාඩ් කියන ජොබ් එක යටතේ ඔයාලට ගිග් එකක් දාලා ඕඩර් කම්ප්ලීට් කරන්න පුළුවන්. හරි ඉතින් මම පස්වෙනි කියන ජොබ් එක තමයි YouTube thumbnail කියන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම ස්ක්‍රීන්ෂොට් එකක් දාලා දිනවා. සෙලර්ස්ලා 3 දෙනෙක්ගේ ගිග් 3ක්. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේකේ ඔක්කොගම ඕඩර් 1k කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පළවෙනි සෙලර් $50කට තමයි මෙන්න මෙයාගේ thumbnail එක මෙයා විකුණන්නේ. ඉතින් ඔයා මේක වැඩි කරලා බලන්න මෙන්න මේ සෙලර් කොච්චර ගාණක් කොහෙද තියෙනවද කියලා. හරි ඉතින් මම ඊළඟට කියලා යන්න ලේසියෙන්ම thumbnail එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් මේකටත් Canva කියන app එක මම use කරනවා. ඉතින් මම මෙතන search bar එකේ මම search කරනවා thumbnail කියලා. හරි ඉතින් thumbnail කියලා search කරාන් පස්සේ මෙන්න මේ වගේ සුපිරි thumbnail වල template ටිකක් අපිට වැටෙනවා. ඉතින් ඔයාලට මේකේ තියෙන්නේ ඔයාලට කැමති විදිහකට මේක ඩිසයින් කරගන්න. ඉතින් ඔයාලට order එකක් ආවම පස්සේ ඒ කස්ටමර්ට අදාළ විදිහට මෙන්න මේක මම අර කලින් කියලා දුන්න විදිහටම මේක edit කරලා කස්ටමර්ට ඕන විදිහට මෙන්න මේක හදලා දෙන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට order එක complete කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මෙන්න මේ thumbnail creator කියන එකනොත් ඔයා gig එකක් දාන්න අනිවාර්යෙන් Fiverr එකේ. ඉතින් හොඳ ගාණක් ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් order එකක් ආවේ නැහැ කියලා සැලෙන්න එපා. ඉතින් try කරන්න. අනිවාර්යෙන් ඔයාලට order එකක් එයි. හරි ඉතින් ඊළඟට කියලා යන්න job එක තමයි logo design කියන. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට screenshot එකක් දාලා තියෙනවා. sellersලා මෙන්න මේවා විකුණලා තියෙන විදිය. ඉතින් $40 ඒවා 1k පන්නලා තියෙනවා. සමහර $130ටත් මෙන්න මේ විදිහට විකුණලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේක logo එක ඩිසයින් කරගන්න ලේසිම විදිහ තමයි Canva කියන app එකට යන්න. app එකට ගිහින් search bar එකේ search කරන්න logo කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම logo කියලා search කරගත්තාන් පස්සේ මෙන්න මේ විදිහේ සූර්ය logo වල template එකක් කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේක කස්ටමර්ස්ට ඕන විදිහට ඩිසයින් කරගන්න තියෙන්නේ. ඉතින් මේ බලන්න සුපිරි logo ටිකක් තමයි වැටුනේ. ඉතින් මේකේ සමහර ඒවා තියෙනවා pro කියලා. ඉතින් ඒවා download කරගන්න සල්ලි ඕන. ඉතින් ඔයකට ඔයාලට පුළුවන් Canva mod APK එක download කරගන්න. ඉතින් ඒක download කරගත්තාන් පස්සේ ඔයාලට මේක කිසිම ගැටලුවක් නැතුව download කරගන්න පුළුවන් මෙන්න මේ pro version එකේ තියෙන template ටික. ඉතින් මම මේක edit කරන විදිහ වෙන්නන්නේ වීඩියෝ එක දික්කන හින්දා. ඉතින් ඔයාලට මම කලින් කියලා දුන්න විදිහට මෙන්න මේක හදාගන්න පුළුවන් ඔයාලට ඕන විදිහට. ඉතින් order එකක් ආවම පස්සේ customer කියන details වලට අනුව මෙන්න මේක හදා ගන්නවා. හදලා order එක complete කරගන්න. හරි ඉතින් මම හත්වෙනිට කියලා දෙන job එක තමයි flyer design කියන්නේ. ඉතින් මෙන්න මේ flyer design වලට සුපිරි ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ screenshot එක දාලා තියෙනවා. මෙන්න මේ විදිහට වැඩි ගණන් වලට ඔයාලට මෙන්න මේ flyer design කියන එක විකුණ ගන්න පුළුවන්. ඉතින් කස්ටමර්ස්ලා වැඩි ප්‍රමාණයක් order කරලා තියෙනවා. ඉතින් මෙන්න මේකත් කරන විදිහ මම කියලා දෙන්නම්. ඉතින් මේකටත් Canva කියන app එක ඕන. ඉතින් ඔයා මෙන්න මේ search bar එකේ මම search කරගන්නවා flyer කියලා. search කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ flyer design වල template එකක් වැටෙනවා. ඉතින් ඒකත් කලින් විදිහම තමයි ඔයාලට මෙන්න මේක කැමති විදිහට design කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දුන්නේ කිසිම ස්කිල් එකක් නැති කෙනෙක්ට ෆෝන් එකෙන් කරන්න පුළුවන් ජොබ්
Fiverr එකේ ෆෝන් එකෙන් කරන්න පුළුවන් ජොබ් හදක් ගැන. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, වෙන තවත් කෙනෙකුට සජෙස්ට් වෙන්න. මොකද channel එකේ රීච් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.